හරිද? විනිශ්චය මණ්ඩලය සූදානම් ඈ. ඔන්න තරගය එනවා ආරම්භ කරන්න යන්නේ ඈ. හරි 1 2 3. බෝතල් පෙරළුණත් අපි නැගිටවන්නෙත් නෑ. හොඳයි, හොඳ තරගයක් තියෙනවා. මේක පුරවල් වගේ. අර විකානේ කුල්ලකින් ගේනවා වගේ මේක කුල්ලද කොහෙද ආ බලපන්. එන්න පුළුවන් අපිට බෑ. අර ආ තව දෙකයි ඒක නෙමෙයි. බෝතල් මේ බලන්න විනිශ්චය මණ්ඩලය මේ පැත්ත බලන්න පොඩ්ඩක්. හරි. එකපාර දාන්න. එතකොට තමයි. හොඳයි හොඳයි. ගොඩක් පිළිලා දෙන්න. ඉස්සෙල්ලා පුරවන එක්කෙනා බෝතලේ අත. මේක ඇඳ කියන්නේ. අපි පස්සට වෙලා ඉන්න. ඔව් ඔව් ඔව්. පුරවලා ඉවරලා ගේන්න බෑ නැත්තම් ගේන්න එපා. කියලා තියෙන්නේ බෝතලේ උතුරලා යන්න ඕන පිළිලා. ලෙනවල මල්ලි මල්ලි පොඩ්ඩක් එන්න මේ වතුර එක පුරවන්න එපා. ටක් ගාලා. අර මල්ලි තව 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 ඉක්මනට. ආන් ආන් අන්න අය. හොඳටම පුරවන එක්කෙනා තමයි අපි අරගන්නේ. යන්න ඕනේ බාගෙට පුරවලා නම් ගේන්න එපා. උතුරලා යන්න ඕනේ ඈ. දෙවෙනි තව ටිකයි. Come on come on. කුල්ලත් කොහෙද වැඩක් නෑ. මේක මේ කුල්ලෙන්ද කොහෙද ගේන්නේ? අක්කා. ඔයා වටේට යන්න බෑ කෙලින් එන්න. ඇඟේ හැටියට වැඩ. ඇඟේ හැටියට වැඩ තියෙනවා. එන්න. එන්න ඉස්සරහට එන්න. මෙන්න මේ එක ගන්න. දෙක. හරි දෙක. ඔය එක ගිහිල්ලා තියෙනවා. දෙදෙනෙක් තෝරා පත් කරගන්නවා. අයියා දෙන්න. ආ තුන එන්න තුන එන්න. හතර පහ. ස්ථාන තුනක් රැක ගන්නවා. කියන්නේ අපි එන්න කියලා දීපේ දෙන්න. බෝතලයට වතුර පිරීම අවුරුදු 40ට වැඩි. තුන්වෙනි ස්ථානයේ චාන්දනි. දෙවෙනි ස්ථානයේ නිශානි. පොඩ වැඳලා එහෙම ගන්න එපා. නිශානි නම් මදි මට පේන්නේ. පළවෙනි ස්ථානයේ කුමාර රුපිල්ල. දුවලා එන්න. ඊළඟට මුස්කන්ත රත්නායක ආරාධනා කර සිටිනවා දිනාගැනීම ප්‍රදානය සඳහා. ආ. වැඩි හරියක් හැමදාම කාන්තාවනේ මේ පොල් වතු උයන්නේ. අද හැබැයි දෙන්නෙක් එකතු වෙලා ඉන්නවා. බලන්න පිරිමි කාන්තා දෙයක් නෑ. මේ මං කවුද කියලා. මොන තරගයක් තියෙනවා මේ අවස්ථාවේ? එයා තුන ගියා මේ දෙක යනවා. හොඳයි කොට්ටපොර තරගයයි. කොට්ටපොර තරගයේ මං හිතන්නේ හතරවෙනි අවස්ථාවක් සම්බන්ධ වෙනවා. මල්ලි මල්ලි මොකද වෙන්නේ? ඈ? තරගය අවසන් කරන්න බෑ මොකද? අරගත් ඉවරයි. තරගය අවසන් කරන්න මොකද? පොල්වතු උයලා මං හිතන්නේ ආසන්නයි ඒක කාන්තාවක්. හොරගන්න ගමේ මෙච්චර පොල්වතු උයන්නේ තියෙනවා කියලා දන්නේ අද තමයි අපි නම්. ඈ? මේ බලන්න අලි මල්ලි දෙලා තියෙන දේ. නෝනා බලාගෙන ඉන්නවා පොල්වතු උයන කොහෙන්ද ඉන්න වෙලා කියලා. අනේ අප්පු. ඔව් මොන්නේ ලැජ්ජා නෑ බෑලු. බලන්නකෝ මොකද කරන්නේ? එහෙම නම් ආයි ගෙදර නම් යන්න වෙන්නේ නෑ පුතා. පොල්වතු උයන පුතා. අද ගහනවා ගියාම ඔව්. මේ දෙපැත්ත ගහලා මොන දක්ෂතාවය තිබ්බත් පොල්ලකට තියන දක්ෂතාවයක් තියෙන්න ඕනේ. අනේ මල්ලි නිකන් නම් බෑ. නෝනා පිටුපස්සේ ඉඳලා පොඩ්ඩක් සහයෝගයක් දෙනවා. කමක් නෑ. බලමු අපි මොකද වෙන්නේ කියලා. කාන්තා පාර්ශ්වය මං හිතන්නේ ඉදිරියේ ඉන්නවා වගේ පේනවා. පිරිමි පාර්ශ්වය පොඩ්ඩක් පසු බහිනවා වගේ පේනවා. ඈ මොකද වෙන්නේ යන්නේ මේ පිරිමින්ට? හොඳයි. මං හිතන්නේ ඒක හරි. අපි එක පිරිමි මං හිතන්නේ හොඳ හොඳ කොල්ලෙක් මං හිතන්නේ ගමේ. කොල්ලෙක් කියලා අවසන් කරනවා. කාන්තා පාර්ශ්වයට නැතගෙන මං හිතන්නේ තරගයක් දෙන්න. බොහොම සන්තෝෂයි. කොල්ලා කියන්න පිරිමි යන්නවා කියලා අද තමයි දන්නේ. ආරාධිත මුත්තා මම. ඉන්න ගමේ කොල්ලා කියන්න පිරිමිත් ඉන්නවා කියලා දැන් දන්නවා කවුරු. බය වෙන්න දෙයක් නෑ. කාන්තාවන්ට නැත වෙනි ගමනක් මං හිතන්නේ පිරිමි පාර්ශ්වය අද මේ අවස්ථාවේ මං හිතන්නේ පෙන්නුම් කරා. බොහොම තවත් කීප දෙනෙක් තරගකරුවන් ආනන්ද රොඩ්ඩක මහත්මයා පේන තෙක් බාන කරන්න ආදරණීය පිරිමි බොල්ලත් තාම ගොඩකින් පහු ආනන්ද මහත්තයා කැමරාව අල්ලන්නෙත් නෑ නෝනට. පුතාට දීලා. ආනන්ද රොඩ්ඩක මහත්තයා නෝනගේ නෝනා බොල්ලත් කියලා හෝ කැමරාව. ආනන්ද මහත්තයා පේන තෙක් මාන නෑ. ලියලා හැදුවොත් හරි ඉක්මනට. ලියලා හදාගත්තොත් හරි. දැන් මේ දැන් දැන් මන්නේ අපි දැන් මේක තව ටිකයි තව ටිකයි. දැන් නම් ආනන්ද මහත්තයා රවුමක් තියන්න පුළුවන් වෙයි වගේ නෝනට. එහෙම ආවොත් හොඳයි, කොහොම හේතුව මං හිතන්නේ තවත් කඩිසරණින් මං හිතන්නේ පොල්ලත්ත ඌව අවසන් කරන්න සූදානම් වෙනවා. කාන්තා පාර්ශ්වයේ ඉදිරියෙන් හිටියත් අද පිරිමි පාර්ශ්වයත් මං හිතන්නේ ගොඩක් ඉදිරියෙන් ඉන්නවා. පිරිමි මං හිතන්නේ තුන් දෙනෙක් සහභාගි වෙනවා. අනිත් මල්ලිට මොකද වෙලා තියෙන්නේ කියලා බලමු අපි පොඩ්ඩක්. තාම නෝනා පිටුපස්සෙන් ඉන්නවා. සහයෝගය දෙනවා. අපරාධ කියන්න බෑ. කොයි දෙයකටත් සහයෝගය දෙන ආදරණීය පිරිස. තව පිටුපස්සෙන් ඉන්නවා. ආ ඉවර කරන්න මේක මල්ලි. අවුල් නෑ පොඩක් අවුල්. අද තව මෙච්චර අමාරු කියලා දැනගත්තා පොල්ලත් යන්නේ. මොනවා කරගන්න හදනවා මේ. ටිකක් තව සුළු මොකටද? පොදු තරගයක් තාම මම පොල්ල දුවන. පත්තවල තරගය මං හිතන්නේ තාමත් පොදු තරගයක් පවතිනවා. පත්තවල තරගය මං හිතන්නේ පොදු තරගයක්. මං හිතන්නේ පුතාලා විශාල පොදු තුන්වෙනි ස්ථානයේ යමුනා කුමාරි, දෙවෙනි ස්ථානයේ ලක්මිනි, පළවෙනි ස්ථානය සුජාතා. ස්තුතියි..